එහෙම කතා කියන කිරිසක් ඉන්නවා. දැන් සාකච්ඡා ගියානේ බැසිල් රනිල්. අපි ඉතින් ආණ්ඩුව අපි හිටියානේ. අපි තාම ඉන්නවානේ. දැන් ඊයේත් අපි පනතකට ගිහිල්ලා අපේ ඡන්දෙ දුන්නානේ. ඒ හින්දා ආණ්ඩු පක්ෂක ඉන්නෝ නම් ඒ වක්කීම අපි ඉටු කරන්න ඕන. ඩබල් ගේම් ගහන්න බෑ. ඒ හින්දා පැහැදිලිවම අපි කෙලින් හිටියා. මං ඊයේත් කිව්වා අපි කෙලින් හිටියා. අපි ආණ්ඩුව දෙකට කඩන්න කකුලෙන් අදින්න ගියේ නෑ. ඒක රිටර්න් එක අපිට හම්බුනේ අපේ පක්ෂ දෙකට කඩන එකට. ඒක එක එක අයගේ දේශපාලන ක්‍රමවේදය මිනිස්සු හසුරවන විදිය. අපි එවැනි පහත් තැනක ඉඳන් දේශපාලනය කරන්නේ. අපි පැහැදිලිව මෙරට අනාගතයේ වෙනුවෙන් ඍජු දේශපාලන තීන්දුව ගන්න පක්ෂයක්. ඉතින් මම හිතනවා 29 වෙනිදට අපි සාකච්ඡා කරලා තීන්දුවක් ගමු. නෑ සනුද අපි දේශපාලන මණ්ඩලයේ කැඳවලා තියෙනවා. ඉතින් ඒනකොට අපිට දැනුම් දීලා තියෙන අපේක්ෂකයෝ සම්බන්ධයෙන් අපි පක්ෂයේ දේශපාලන මණ්ඩලයට දැනුවත් කරලා ඒ පිළිබඳව තීන්දුවක් දේශපාලන මණ්ඩලයේ විතර ගන්නවා. ඉතින් පැහැදිලිවම අපේ පක්ෂ ප්‍රතිපත්ති මේ රටේ ආර්ථිකය ස්ථාවර කරන්න වගේම රට ඉදිරියට අරගෙන යන්න පුළුවන් වගේම මෙරටේ තරුණ පරම්පරාව අපි අපේක්ෂා කරන්නා වූ ඒ පරිපාලනයේ ව්‍යුහාත්මක සහ ගුණාත්මක වෙනස ඇති කරන්න පුළුවන් අපේක්ෂකෙක් අපි පැහැදිලිවම ඉදිරිපත් කරනවා. අපි පූර්ණ නිගමනයන් වලට ඇවිල්ලා මම ප්‍රකාශ කරන්න සූදානම් වෙන්නේ නැහැ. අපි පක්ෂයේ දේශපාලන මණ්ඩලය විසින් අවසන් තීන්දුව ගන්නවා. පක්ෂයේ ජාතික සංවිධායකවරයා විදිහට මම විශ්වාස කරනවා පක්ෂයක් හදලා තියෙන්නේ මැතිවරණ වලට ඉදිරිපත් වෙන්න. එහෙම නැතුව මැතිවරණ හමුවේ පලා යන නෙවෙයි. ඒ හින්දා පැහැදිලිවම මම විශ්වාස කරනවා ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ මේ රටේ දැවැන්තම දේශපාලන පක්ෂය. අපි මේ රටට සහ අපට ඔබින දේශපාලන තීන්දුවක් අපිට ගන්න පුළුවන්. ඉතින් රනිල් වික්‍රමසේනාධිපතිතුමා විතරයි පාර්ලිමේන්තුවේ ඉන්නේ. තනි පුද්ගලයෙක් තමයි පක්ෂයේ ඉන්නේ. ඉතින් එතුමා තීන්දුව කරන්න ඇති ස්වාධීනව නොමිනේෂන් අප මුදල් බඳින්න ඕනේ කියලා. ඉතින් මම හිතන්නේ එතුමා නියෝජනය කරන එක්සත් ජාතික පක්ෂෙත් අභ්‍යන්තරයේ සාකච්ඡා කරලා තීන්දුවක් ගත යුතුයි. ඒක අපිට අදාළ කාරණයක් නෙවෙයි. මම ඔබතුමාලාට ඒ වෙලාවට මාධ්‍යට ඇවිල්ලා උත්තර දෙන්න. හැබැයි පැහැදිලිවම අපි අපේ පක්ෂයේ බහුතර මතය වගේ මේ රටට ඔබින අපි විශ්වාස කරන දේශපාලන කාරණා වලට ගැළපෙන අපේක්ෂාවක් අපි ඉදිරිපත් කරනවා. ඉතින් මම සූට් එක නම් මහගෙන නැහැ කියන එක කියන්න ඕනේ. එහෙම කතා කියන කිරිසක් ඉන්නවා. දැන් සාකච්ඡා ගියානේ බැසිල් රනිල්. අපි ඉතින් ආණ්ඩුව අපි හිටියානේ. අපි තාම ඉන්නවානේ. දැන් ඊයේත් අපි පනතකට ගිහිල්ලා අපේ ඡන්දෙ දුන්නානේ. ඒ හින්දා ආණ්ඩු පක්ෂක ඉන්නෝ නම් ඒ වක්කීම අපි ඉටු කරන්න ඕන. ඩබල් ගේම් ගහන්න බෑ. ඉතින් ඒ හින්දා පැහැදිලිවම අපි කෙලින් හිටියා. මම ඊයේත් කිව්වා අපි කෙලින් හිටියා. අපි ආණ්ඩුව දෙකට කඩන්න කකුලෙන් අදින්න ගියේ නැහැ. ඒක රිටර්න් එක අපිට හම්බුනේ අපේ පක්ෂ දෙකට කඩන එකට. ඒක එක එක අයගේ දේශපාලන ක්‍රමවේදය මිනිස්සු හසුරවන විදිය. අපි එවැනි පහත් තැනක ඉඳන් දේශපාලනය කරන්නේ. අපි පැහැදිලිව මෙරට අනාගතයේ වෙනුවෙන් ඍජු දේශපාලන තීන්දුව ගන්න පක්ෂයක්. ඉතින් මම හිතනවා 29 වෙනිදට අපි සාකච්ඡා කරලා තීන්දුවක් ගමු. යෝජනා වෙච්ච නම් බොහොමයක් තියෙනවා. මාධ්‍යෙත් බොහොමයක් අපේක්ෂකයෝ ඉන්නවා. දැන් අප මුදල් බඳලා තියෙන්නේ එක්කෙනයි දෙන්නයි. අපිට ලිඛිතව දන්වල නැහැ කවුරුත්. ඒ හින්දා මම ලිඛිතව දන්වපු ගමන් අපේ පක්ෂ මහලේකම්තුමා කියයි නම් කීයක් ඇවිල්ලා තියෙනවද කියලා. ඉතින් ඒ සියලු දෙනාම කල්පනා කරනවා දැන් ලිඛිතව දන්වන්න ඕනේ කියන කාරණේ. ඉතින් අපි බලමු මොකද ඒ අය ලිඛිතව දන්වන්න බෑ නේද? ඉතින් ඒ මං හිතනවා ඒ කට්ටිය දැන් මේ වෙනකොට අධ්‍යනය කරනවා ඇති කොහොමද වැඩ කටයුතු කළ යුත්තේ කියන කාරණේ. දැන් මම හිතන්නේ මේ වෙනකොට පක්ෂෙන් ලිඛිතව කිසිදු අපේක්ෂකයෙක් ඉල්ලීමක් කළා නැහැ. ඒ හින්දා මම නම් ලිඛිතව ඉල්ලන්න බලාපොරොත්තු වෙන්නේත් නැහැ. පක්ෂේ සූදානම් පක්ෂයේ යෝජනා කරන ඕනෑම කෙනෙක් ජයග්‍රහණය කරන සූදානම්. ඉතින් මම නම් ලිඛිතව දැනුම් දෙන සූදානම් නැහැ. පක්ෂයේ සූදානම්. පක්ෂයේ සූදානම් නම් පාක්ෂිකව සූදානම්. පක්ෂයේ සූදානම් වුණාම ජාතික සංවිධායකවරයා කොහොමත් සූදානම්. පැහැදිලිව. පක්ෂෙත් දිනවනවා, රටත් දිනවනවා, පාක්ෂිකයත් දිනවනවා. ඉතින් ඒකට පුළුවන් හොඳ අපේක්ෂකයෙක් අපි ඉදිරිපත් කරනවා.